හායි ගයිස්, අදත් ඔයාලට ගෙනාවේ සුපිරිම සුපිරි වීඩියෝ එකක්. අද ගෙනල්ලා තියෙන්නේ අර මං ඔයගොල්ලෝ මුලින් පෙන්නුවා වගේ thumbnail එකෙන් ඔයගොල්ලෝ දකින්න ඇති මොකද්ද මේ වීඩියෝ එක කියලා. කොහොමද අපි shadow fight hack කරන්නේ කියලා තමයි අද මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ. අපි එහෙනම් බලමු කොහොමද shadow fight hack කරන්නේ කියලා. මේකට මං ඒ කියන්නේ link එක ඩවුන්ලෝඩ් කරගන්න නම් ඔයගොල්ලන්ට පාස්වර්ඩ් එකක් දාන්න තියෙනවා. ඒ පාස්වර්ඩ් එක මං වීඩියෝ එකේ මැද අග දාලා තියෙනවා. ඔයගොල්ලෝ මේ වීඩියෝ එක ඒ හින්දා ඉවර වෙනකම් බලන්න. අපි එහෙනම් යන් වීඩියෝ එකට. හරි, මං කමෙන්ට් බොක්ස් එකේ මේ වගේ එක ලින්ක් එකක් දාලා තියෙනවා. ඔයගොල්ලෝ කරන්න ඕනේ මුලින්ම එන්නේ ලින්ක් එක ක්ලික් කරන්න ඕනේ. හරිද? මේ ලින්ක් එක ක්ලික් කරාම ඔයගොල්ලෝ මේ වගේ තැනකට තමයි වැටෙන්නේ. හරිද? ඔයගොල්ලෝ ඊට පස්සේ මාව සබ්ස්ක්‍රයිබ් කරන්න ඕනේ. සබ්ස්ක්‍රයිබ් කරාම ඔයගොල්ලන්ට වැටෙනවා get your link කියලා. ඔයගොල්ලෝ මේ මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මෙතනට බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට get your link කියලා මෙතන තියෙනවා. අන්න ඒක උඩ ඔයගොල්ලෝ එක සැරයක් ටච් කරගන්න ඕනේ. ටච් කරගත්ත පස්සේ ඔයගොල්ලෝ යටට ගියාම තියෙනවා enter code කියලා. අන්න එතනට තමයි මං ඔර ඔයගොල්ලන්ට වීඩියෝ මැදින් දාන කී එක දාන්න ඕනේ. ඒ කියන්නේ පාස්වර්ඩ් එක දාන්න ඕනේ. හරිද? දැන් මම මේක ඔයගොල්ලන්ට මෙතනදි පෙන්නන්නේ. ඔයගොල්ලෝ වීඩියෝ එක අන්තිම වෙනකන් රැඳී සිටියොත් ඔයගොල්ලන්ට ඒ කෝඩ් එක බලා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ ඒ කෝඩ් එක දාලා එතන තියෙන වෙරිෆයි කියලා තැන. ඒ වෙරිෆයි තැන ඔබලා ඔයගොල්ලෝ මෙතන තියෙනවා go to your link කියලා. අන්න ඒක උඩ එක සැරයක් ටච් කරන්න ඕනේ. හරිද? ඒ වගේ ටච් කරාම ඔයගොල්ලොන්ව ටිකක් වෙලා තියලා මෙන්න මේ වගේ තැනකට එක්කන් යනවා. ඔයගොල්ලන්ට මේ තියෙන මම හදපු සයිට් එක. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ඩවුන්ලෝඩ් now කියලා ඔයගොල්ලන්ට පේනවා ඇති. ඩවුන්ලෝඩ් now කියලා තියෙනවා. අන්න ඒක උඩ එක සැරයක් ටච් කරගන්න ඕනේ. ඒක උඩ ටච් කරාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන ඩවුන්ලෝඩ් ඇනිවේ කියලා තියෙනවා. මේ තියෙන්නේ ඩවුන්ලෝඩ් ඇනිවේ කියලා තියෙනවා. ඔයගොල්ලෝ ඒකට ඩවුන්ලෝඩ් ඇනිවේ දෙන්න ඕනේ. ඒක උඩ එක සැරයක් ටච් කරාම මේ shadow fight hack එක ඩවුන්ලෝඩ් වෙනවා. හරිද? මං දැන් ඩවුන්ලෝඩ් වෙන්න දැම්මා. අපි බලමු ඒක ඩවුන්ලෝඩ් වුණාම අපිට මොකද්ද කරන්න තියෙන්නේ කියලා, මොන වගේ වැඩ කෑලිද ඒකේ කරන්න පුළුවන්, ඒ ඔක්කොම අපි බලමු. අපි එක දිගට වීඩියෝ ගේනවා අපිට සබ්ස්ක්‍රයිබ් 50 ගහන්න උදව් කරන්න. හරිද? අපි මේක ඩවුන්ලෝඩ් වුණාම ආයි පෙන්නන්න. අදත් ඔයාලට ගෙනාවේ සුපිරිම සුපිරි වීඩියෝ එකක්. අද ගෙනල්ලා තියෙන්නේ අර මං ඔයගොල්ලෝ මුලින් පෙන්නුවා වගේ thumbnail එකෙන් ඔයගොල්ලෝ දකින්න ඇති මොකද්ද මේ වීඩියෝ එක කියලා. කොහොමද අපි shadow fight hack කරන්නේ කියලා තමයි අද මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ. අපි එහෙනම් බලමු කොහොමද shadow fight hack කරන්නේ කියලා. මේකට මං ඒ කියන්නේ ලින්ක් එක ඩවුන්ලෝඩ් කරගන්න නම් ඔයගොල්ලන්ට පාස්වර්ඩ් එකක් දාන්න තියෙනවා. ඒ පාස්වර්ඩ් එක මං වීඩියෝ එකේ මැද අග දාලා තියෙනවා. ඔයගොල්ලෝ මේ වීඩියෝ එක ඒ හින්දා ඉවර වෙනකම් බලන්න. අපි එහෙනම් යන් වීඩියෝ එකට. හරි, මං කමෙන්ට් බොක්ස් එකේ මේ වගේ එක ලින්ක් එකක් දාලා තියෙනවා. ඔයගොල්ලෝ කරන්න ඕනේ මුලින්ම එන්නේ ලින්ක් එක ක්ලික් කරන්න ඕනේ. හරිද? මේ ලින්ක් එක ක්ලික් කරාම ඔයගොල්ලෝ මේ වගේ තැනකට තමයි වැටෙන්නේ. හරිද? ඔයගොල්ලෝ ඊට පස්සේ මාව සබ්ස්ක්‍රයිබ් කරන්න ඕනේ. සබ්ස්ක්‍රයිබ් කරාම ඔයගොල්ලන්ට වැටෙනවා get your link කියලා. ඔයගොල්ලෝ මේ මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මෙතනට බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට get your link කියලා මෙතන තියෙනවා. අන්න ඒක උඩ ඔයගොල්ලෝ එක සැරයක් ටච් කරගන්න ඕනේ. ටච් කරගත්ත පස්සේ ඔයගොල්ලෝ යටට ගියාම තියෙනවා enter code කියලා. අන්න එතනට තමයි මං ඔර ඔයගොල්ලන්ට වීඩියෝ මැදින් දාන කී එක දාන්න ඕනේ. ඒ කියන්නේ පාස්වර්ඩ් එක දාන්න ඕනේ. හරිද? දැන් මම මේක ඔයගොල්ලන්ට මෙතනදි පෙන්නන්නේ. ඔයගොල්ලෝ වීඩියෝ එක අන්තිම වෙනකන් රැඳී සිටියොත් ඔයගොල්ලන්ට ඒ කෝඩ් එක බලා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ ඒ කෝඩ් එක දාලා එතන තියෙනවා වෙරිෆයි කියලා තැන. ඒ වෙරිෆයි තැන ඔබලා ඔයගොල්ලෝ මෙතන තියෙනවා go to your link කියලා. අන්න ඒක උඩ එක සැරයක් ටච් කරන්න ඕනේ. හරිද? ඒ වගේ ටච් කරාම ඔයගොල්ලොන්ව ටිකක් වෙලා තියලා මෙන්න මේ වගේ තැනකට එක්කන් යනවා. ඔයගොල්ලන්ට මේ තියෙන මම හදපු සයිට් එක. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ඩවුන්ලෝඩ් now කියලා ඔයගොල්ලන්ට පේනවා ඇති.. ඩවුන්ලෝඩ් now කියලා තියෙනවා. අන්න ඒක උඩ එක සැරයක් ටච් කරගන්න ඕනේ. ඒක උඩ ටච් කරාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන ඩවුන්ලෝඩ් ඇනිවේ කියලා තියෙනවා. මේ තියෙන්නේ ඩවුන්ලෝඩ් ඇනිවේ කියලා තියෙනවා. ඔයගොල්ලෝ ඒකට ඩවුන්ලෝඩ් ඇනිවේ දෙන්න ඕනේ. ඒක උඩ එක සැරයක් ටච් කරාම මේ Shadow Fight hack එක ඩවුන්ලෝඩ් වෙනවා. හරිද? මං දැන් ඩවුන්ලෝඩ් වෙන්න දැම්මා. අපි බලමු ඒක ඩවුන්ලෝඩ් වුණාම අපිට මොකද්ද කරන්න තියෙන්නේ කියලා, මොන වගේ වැඩ කෑලිද ඒකේ කරන්න පුළුවන්, ඒ ඔක්කොම අපි බලමු. අපි එක දිගට වීඩියෝ ගේනවා, අපිට සබ්ස්ක්‍රයිබ් 50 ගහන්න උදව් කරන්න. හරිද? අපි මේක ඩවුන්ලෝඩ් වුණාම ආයි පෙන්නන්න. අපි ඒ ලින්ක් එක ඩවුන්ලෝඩ් වුණා. අපි බලමු මොනවද ඉස්සරහට කරන්න තියෙන්නේ කියලා. මං දැන් ඩවුන්ලෝඩ් බටන් එකට ගිහින් බලන්න. තියෙනවා Shadow Fight කියලා. එන්න ඒක උඩ එක සැරයක් ටච් කරමු. පොඩ්ඩක් ඒක ලෝඩින් වෙනවා. මං ලෝඩින් වුණාට පස්සේ ආයි පෙන්නන්න. හරි, ඔයගොල්ලන්ට තියෙනවා මෙතන දැන් ඉන්ස්ටෝල් කියලා. ඔයගොල්ලෝ මේක ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. හරි, ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් දැන් මේක ඉන්ස්ටෝල් වෙලා තියෙන්නේ. අපි දැන් මේක ඕපන් කරගෙන බලමු මොන වගේද කියලා. හරි, මං ඕපන් වෙන්න දැම්මා. ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ මැසේජ් එකක් පෙන්නුනේ නැත්තම් පොඩ්ඩක් ආයි ඩවුන්ලෝඩ් කරලා බලන්න. හරි, දැන් මේක ලෝඩින් වෙනවා පොඩ්ඩක්. අපි එතකන් දැන් මෙතන මං හිතන්නේ කතාවක් කොහෙද යන්නේ, ස්ටෝරියක් ද මං දන්නේ. ඔව්, ඉන්න මං මේක කට් කරලා ආයි පෙන්නන්නම්. හරි, ඒක කට් කළා. මේ ආයි දැන් පෙන්නනවා. මං හිතන්නේ මෙතන තුඟක් වෙලා ලෝඩ් වෙනවද කොහෙද? හරි, ආයි මං මේක කට් කරලා පෙන්නන්නම්. මේ ටිකට ඔයා I agree කියන බටන් එක එක සැරයක් ක්ලික් කරන්න ඕනේ. ඒ විදියට මැසේජ් එක ආවම කොහොමත් හැමෝටම එනවා මේ මැසේජ් එක. ඔයා ඒකට I agree කියන එක දෙන්න ඕනේ. හරිද? ආයෙමත් කියනවා සබ්ස්ක්‍රයිබ් 50ට යන පොඩි උදව්වක් දෙන්න. කමෙන්ට් එකක් දාන්න, ලයික් එකක් දාන්න. හරි, මොකක් හරි වුණා පොඩ්ඩක් ඉන්න. ඔව්, දැන් මේක ලෝඩින් එනවා. ඔයාලා මේක ඕනේ නෑ, ඔයා මේක කැන්සල් කරන්න. දැන් මං ආයි කට් කරලා පෙන්නන්නම්. දැන් අපි මේකේ APK එකනේ දාලා තියෙන්නේ. ඔයගොල්ලෝ දැන් මෙතන පේනවා MB 12 දීලා ඔයා මේක දාගන්න ඕනේ. හරිද? මේක කියන්නේ ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. හරිද? දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මං බොරුත් නෙමෙයි කිව්වේ. ඔයගොල්ලන්ට මුලින්ම කොයින්ට් එක බලා ගන්නකෝ. දැන් ඉන්නකෝ. මේක හරියන එක හරියනවා. ඉන්න පොඩ්ඩක්. ඔයගොල්ලෝ බලන්න පුළුවන් මුලින්ම කොයින් ටික බලා ගන්නකෝ. දැක්කද? ඔයගොල්ලෝ කොයින් ටික බලාගද්දි පේනවනේ. දැන් හරි මේ ෆේක් කොයින් නම් මම මේකෙන් බයි කරලා පෙන්නන්නම්. හරිද? හරි මම මේ අන්තිම එක බයි කරලා පෙන්නන්නම්කෝ. මේ ලෙවල් 6ට යන්න ඕනේ ඒක බයි කරන්න නම්. මේක තව අප්ඩේට් කරන්න නැද්ද? මේක ලෙවල් නම් වැඩි වෙන්නේ නෑ. කොයින් තමයි වැඩි වෙන්නේ. හරිද? මෙන්න මේක තමයි අද වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට මං කියලා දෙන්නේ. ඔයගොල්ලන්ට මේක ඩවුන්ලෝඩ් කරගන්න ඕන නම් මං කිව්ව මේ ස්ටෙප් ටික අනුගමනය කරොත් ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ සුපිරිම සුපිරි මොඩ් හැක් එකක් දාගන්න. ඔයගොල්ලන්ට මේ වගේ මොඩ් හැක් ඕන නම් දැම්ම කියන්න. ඒ කියන්නේ කමෙන්ට් එකක් දාන්න. ආයි කියනවා සබ්ස්ක්‍රයිබ් 50ට යන්න තව පොඩ්ඩයි 30ක් වගේ තමයි අඩු. එහෙනම් මේ වීඩියෝ එක මං මෙතනින් නවත්තනවා. අපි එහෙනම් තව මොඩ් හැක් එකකින් හරි AI video එකකින් හරි හමු වෙමු. බයි.